Hi guys, ඉතින් අද මම ඔයාලට ගෙනාවේ කොහොමද ඔයාලා කම්පියුටර් එක ස්පීඩ් අප් කරගන්න විදිය. හරි. ඉස්සෙල්ලාම ඔයාලා යන්න වින්ඩෝ එකට Windows icon එක press කරන්න. sorry වැරදුනා. Windows icon එක press කරන්න. ඊට පස්සේ ඔයාලා මෙතන type කරගන්න run කියලා. මෙන්න මේ වගේ run කියලා type කරගෙන okay කරන්න. හරි. ඊට පස්සේ මෙන්න මේ වගේ interface එකක් open වෙනවා. ඊට පස්සේ මෙතන ගහගන්න temp කියලා. හරි. ඊට පස්සේ මෙතන okay කරන්න. ඊට මෙන්න මේ ඉන්ටර්ෆේස් එක ඕපන් වෙනවා. ඊට පස්සේ මෙතන ඔක්කොම සිලෙක්ට් කරගන්න. control A press කරලා ඊට පස්සේ shift එක press කරගෙන delete button එක press කරලා enter press කරන්න. ඊට පස්සේ සමහර ඒවා ඉතුරු වෙනවා. ඒවා skip කරන්න. skip කරලා close කරමේ හැකියාවක් තියෙනවා. මම දැන් close කරනවා. හරි. ඊට පස්සේ ඔයාලා යන්න ආයි run එකට මම run එකට යන්න නැතුව Windows එකයි R එකයි press කරනවා. temp කියලා type කරලා මෙන්න සංකේත දෙකත් එක්ක okay press කරන්න. ඊට පස්සේ මෙන්න මේ වගේ interface එකක් open වෙනවා. ඊට පස්සේ මෙතන file ටික select කරලා shift එක press කරගෙන enter press කරන්න. සමහර ඒවා connect කියන එක press කරන්න. ඊට පස්සේ skip කියන එක press කරන්න. skip හරි මම දැන් close button එක press කරන්න. හරි ඊට පස්සේ ඔයාලා යන්න run එකට Windows එක R එක press කරලා ඊට පස්සේ මෙන්න මේ patch කියන එක type කරලා okay කරන්න. ඊට permission ඉල්ලනවා. ඊට පස්සේ connect කියන එක press කරන්න. ඊට පස්සේ මෙතන select කරලා shift එක press කරගෙන delete එක press කරලා enter press කරන්න. ඊට සමහර file ඉතුරු වෙයි skip කරන්න. හරි ඊට පස්සේ දෙවෙනි tip එක තමයි disk clean up. ඉතින් මේක ඔයාලගේ Windows වලින්ම දෙන feature එකක්. ඉතින් ඔයාලා disk clean up කියලා search කරන්න. ඊට පස්සේ ඔයාලගේ file මෙයාලා scan කරනවා කියන ඔයාලගේ computer එකේ. ඉතින් ඊට පස්සේ ඔයාලට අවශ්‍ය නැති file select කරලා මෙතන okay හරි press කරන්න. නැත්නම් clean up system file කියන එක press කරන්න. ඊට පස්සේ මෙන්න මේ වගේ පොඩි loading screen එකක් වෙట్లా. ආයෙ මෙන්න මේ වගේ එකක් වෙනවා. ඔයාලට කැමති file ටික select කරලා okay press කරලා delete file කියන එකට press කරන්න. හරි. ඉතින් මම දැන් tips දෙකක් ගැන කතා කරා. ඉතින් අපි යමු තුන්වෙනි tip එකට. හරි මේක පොඩි වෙලාවක් යනවා. හරි තුන්වෙනි tip එකට ඔයාලා යන්න this PC වලට. මම this PC මෙන්න මගේ ක්ලික් කරනවා. හරි ඊට පස්සේ මගේ hard disk එක පේනවා මෙන්න මේ වගේ. ඒක select කරලා properties වලට යන්න. properties වලට ගිහලා tools වලට යන්න. tools වලට ගිහලා optimize කියන එක ක්ලික් කරන්න. optimize කියන එක ක්ලික් කරලා මෙතන optimize කියන එක press කරන්න. හරි ඊට පස්සේ අපි යමු settings පැත්තට. හතරවෙනි ටික් එක. ඉතින් ඔයාලා යන්න settings වලට. ඊට පස්සේ ඔයාලා යන්න system වලට. ඊට පස්සේ storage වලට යන්න. storage වල මෙන්න මේ ටික් එක on කරන්න. ඒකෝට ඔයාලගේ files delete වෙනවා. මේ coffee storage running කියන එක press කරන්න. ඊට මේක ඔයාලට කැමති storage එක delete වෙන ඕනේ every day නැත්නම් සතියකින් නැත්නම් මාසෙකින් නැත්නම් during low pre disk spec වෙලාවට delete වෙන මේක හදන්න පුළුවන්. ඒ කියන්නේ low pre වෙලා තියෙන වෙලාවට delete වෙන විදිහට හදන්න පුළුවන්. මම දවසක් කියන එක දාලා ඊට පස්සේ temp file delete වෙන මම දවසක් කියන එක දාලා තින්නේ. මේක නවරි හරි දවස් 30 හරි one day හරි කැපෙන විදිහට හදන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට දැන් එනත් clean කරගන්න පුළුවන් මේ pre up space now කියලා තියෙනවා. ඊට පස්සේ clean now කියන එක press කරන්න. ඉතින් පොඩක් වචන පැටලුණා. හරි. එහෙමත් ඔයාලගේ කම්පියුටර් ගොඩක් ස්පීඩ් අප් කරගන්න පුළුවන්. ඊට පස්සේ power options වලට ගිහලා power එක optimize කරලා අපේ PC එක ස්පීඩ් අප් කරගන්න පුළුවන්. හරි ඉස්සෙල්ලාම යන්න control panel එකට. ඉස්සෙල්ලාම ඔයාලා යන්න control panel එකට. ඊට පස්සේ යන්න ඔයාලා hardware and sound වලට. ඊට පස්සේ power options වලට යන්න. power options වලට ගිහලා මෙතන ඔයාලා PC එක use කරනවා නම් high performance කියන එක use කරන්න. ඉතින් ඔයාලා laptop එකක් power එකට ගහලා තිනවා නම් high performance කියන එක use කරන්න නැත්නම් band කියන එක use කරන්න. හරි. ඉතින් අද වීඩියෝ එක ගොඩක් ඉන්ටරෙස්ටිං වුණා නම් මේ වීඩියෝ එක තවත් එක්කෙනෙක්ට වැදගත් වුණා නම් share කරන්න අමතක කරන්න එපා. මේ වගේ අලුත් වීඩියෝ එකකින් ඉදිරියට හමු වෙමු. එහෙනම් ගිහින් එන්නම් සුබ දවසක්.